StarKitchenLk. සුබ දවසක් ඔයාලට. අද මං අරන් ආවේ රසවත් වට්ටක්ක කරි එකක් හදාගන්න හැටි. වට්ටක්ක පොඩි අය වුණත් ආසාවෙන් කන එළවලුවක්නේ. ඒ වගේම වට්ටක්ක ප්‍රතිශක්ති වර්ධනයට, කොලෙස්ටරෝල් වලට සමපැහැපත් කරගන්නත් වඩාත් ගුණදායක එළවලුවක්. අපි බලමු එහෙනම් මේ කරි එක රසට හදාගන්නේ කොහොමද කියලා. මගේ YouTube channel එක තවමත් subscribe කරේ නැත්නම් මේ වීඩියෝ එක බලන අතරේම subscribe කරලා ළඟම තියෙන bell icon එකත් click කරන්න කියලා ආදරෙන් මතක් කරනවා. අපි දැන් බලමු වට්ටක්ක කරි එක හදන්න අවශ්‍ය ද්‍රව්‍ය මොනවද කියලා. වට්ටක්ක ග්‍රෑම් 500ක් සාමාන්‍ය ප්‍රමාණයේ කෑලි වලට කපාගෙන තියෙනවා. ඒ වගේම රම්ප, කරපිංචා, රතු ලූණු, අමු මිරිස්, උළු හාල් තේ හැඳි කාලයි. මම මෙතන වෙනම සුදු ලුණු බික් 5ක්, පොල් මේස හැන්දක්, අබ තේ හැඳි කාලක්, ගම්මිරිස් තේ හැඳි කාලක් අරන් තියෙනවා. මේ ටික ග්‍රයින්ඩර් එක හරි වාංගෙඩි එක හරි වතුර තේ හැන්දක් පමණ ප්‍රමාණයක් දාලා කොටා ගන්න ඕනේ. මෙතනදී මතක තියාගන්න අබ වැඩි කරගන්න එපා. එතකොට අපේ කරි එක තිත්ත රසක් එනවා. මේ තියෙන මේ විදිහට කොටාගත්ත මිශ්‍රණය මේ වගේ තලපයක් වගේ හදා ගන්න ඕන. මේකෙන් කරි එකට විශේෂ රසයක්, උකු ගතියක් එකතු වෙනවා වගේම වට්ටක්ක වලට ටිකක් වාත කැක්කුම් එහෙම එන්න බලනවනේ. ඒවා සමනය වෙන්නත් එක තමයි මේ මිශ්‍රණය එකතු කරන්නේ. ඒ වගේම අපිට අවශ්‍ය වෙනවා කහ කුඩු සහ ලුණු කුඩු, දිය කිරි සහ මිටි කිරි. මේ ටික තමයි අපිට මේ වට්ටක්ක කරි එක හදාගන්න ඕන වෙන්නේ. මුලින්ම කහ කුඩු තේ හැඳි කාලයි, රස අනුව ලුණු, ඒ වගේම රම්ප, කරපිංචා, රතු ලූණු, අමු මිරිස් ඒ ටික ඔක්කොම එකතු කරගන්න. උළු හාල් ටිකත් එකතු කරගන්න. මේ ටික ඔක්කොම එකතු කරගෙන කලවම් කරගන්න. වට්ටක්ක ටික පේන නොපෙනෙන මට්ටමට දිය කිරි ටිකත් එකතු කරගන්න. දැන් ගින්දර සාමාන්‍ය මට්ටමට තියලා මේ ටික උයා ගන්න ඕන. තියෙන්නේ විනාඩි 10කට විතර පස්සේ දිය කිරෙන් වට්ටක්ක ටික තැම්බෙමින් තියෙන්නේ. දැන් දිය කිරි ටික හිඳීගෙන එන්නේ. මේ වෙලාවේදී අපි සුදු ලුණු මිශ්‍රණය එකතු කරගමු. මේක එකතු කරගෙන කලවම් කරගන්න. වට්ටක්ක කෑලි ටිකත් බාගෙට වගේ තැම්බිලා තියෙන්නේ. දැන් අපි මිටි කිරි ටික එකතු කරගමු. මිටි කිරි ටික එකතු කරගෙන මේක හොඳින් කලවම් කරගන්න. දැන් මේ මිටි කිරි දාලා විනාඩි 10කට පස්සේ මේ වෙලාවේදී හොඳ සුවඳක් එනවා අපේ කරි එකෙන්. ලුණු රසයෙන් බලලා අවශ්‍ය නම් එකතු කරගන්න පුළුවන්. දැන් වට්ටක්ක කෑලි ටිකත් හොඳට තැම්බිලා තියෙන්නේ. දැන් අපි ලිප ඔෆ් කරගමු. ටික වෙලාවක් ගියාම මේක තවත් උකු වෙලා රසට එනවා. දැන් අපි වට්ටක්ක කරි එක ඩිෂ් එකකට දාගමු. මේ ග්‍රේවි එකත් දැන් හොඳට උකු වෙලා ඇවිල්ලා තියෙන්නේ. මේ ග්‍රේවි එක බත් වලට එකතු වුනහම හරිම රසයි. ඉතින් ඔයාලත් මේ විදිහට වට්ටක්ක කරි එකක් හදලා බලලා මට කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මගේ YouTube channel එක subscribe කරලා මට සහයෝගයක් ලබා දෙන්න කියලා ආදරෙන් නැවතත් ඉල්ලා සිටිනවා. ඒ වගේම මේ වීඩියෝ එක යාළුවොත් එක්කත් share කරන්න. මම නැවතත් මේ වගේ රසවත් වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයාලා සතුටින් පරිස්සමෙන් ඉන්න. සුබ දවසක්.